සුබ දවසක් යාළුවනේ. ඉතින් මම අද හදන්නේ පාන් පීට්සා එකක්. අපි බලමු මේකට මොනවද ඕන වෙන්නේ කියලා. මම මෙතෙන්දී අරන් තියෙනවා තඹපු තැටි පාන් එකක්, ගෙදරම හදපු පාන් බේකරියේ. ඉතින් ඒ වගේම තමයි බිත්තර දෙකක්, බෙල් පෙපර්, ලුණු, තක්කාලි, සෝස්, මොසරෙල්ලා චීස්, සොසේජස්, චීස් ස්ලයිසස් එකක් මම දානවාද. හැබැයි ඒක අනිවාර්ය නෑ. කැමති විදිහකට යොදා ගන්න පුළුවන්. නැත්නම් චීස් වෙජස් හරි යොදා ගන්න පුළුවන්. මුලින්ම මම මේ තඹ පාන් ගෙඩිය කපා ගන්න යන්නේ. ඔයගොල්ලන්ට කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. මම මේ කොටස මේ විදිහට ඍජු කොනාංශ හැඩයක් හිටින්න කපා ගන්න යන්නේ. ටිකක් ලස්සනත් හිටින්න නිසා මෙන්න මේ විදිහට මම කපා ගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් කොන්න අයින් කරලා වටේ ගානට කපා ගන්න. හරි පහසෙන් කපා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට පුළුවන් පාන් පෙති දෙක කපලා ඉවත් කරගන්න. මම මේ දෙකෙන් තමයි දැන් පීට්සා එක හදන්නේ. මම දැන් මේකේ ධාරේ චුට්ටක් ඉස්සෙන විදිහට මේ විදිහට පාන් එක තද කරගන්නවා. හේතුව තමයි මම මේකේ මැදට බිත්තරයක් දා ගන්නවා. ඒක නිසායි මම මේ විදිහට එජ් එක හදාගන්නේ. ඔයගොල්ලෝ බිත්තර දාන්න අකමැති නම් මේ විදිහට හැදීම අත්‍යවශ්‍යම නැහැ. ඔයගොල්ලන්ට බිත්තර නොදා මේක උඩට සෝස් එක ගා ගන්න උනත් පුළුවන්. මම මෙතෙන්දී මේ විදිහට මැදට ටිකක් බිත්තර දා ගන්න පුළුවන් විදිහට අතින් තද කරලා හදා ගන්නවා. මතක තියාගන්න මම මේ අරන් තියෙන්නේ තඹපු පාන් එකක්. මම ගොඩක්ම ආස මේ විදිහට තඹපු පාන් එකෙන් පීට්සා එක හදලා කන්න. මෙන්න මේ විදිහට මැද හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේකට බිත්තරයක් දාගන්න. මම වාජනයකට බිත්තරයක් දාලා ගම්බිරිස් කුඩු, මිරිස් කුඩු අපිට අවශ්‍ය ඕනම දෙයක් දාලා මික්ස් කරලා මේක උඩට දාන්න පුළුවන්. මම දැන් මේකට කෑලි මිරිස්, ලුණු, බිත්තර දාගෙන තියෙන්නේ. ඔයගලන්ට රසයට කැමති විදිහට මේක දාගන්න පුළුවන්. මේක හරිය ඉක්මනට හදාගන්න දෙයක් හින්දා මම ලොකුවට දේවල් කර ඉන්නේ නෑ. මේ විදිහට කරගෙන ඉවර වෙලා මම මේ විදිහට දාගන්නවා. මේ විදිහට මම බිත්තර මිශ්‍රණය දාගත්තට පස්සේ ඉතුරු තක්කලි, ලුණු ඒ ටික කපා ගන්නකම් මේක ටික වෙලාවක් තියෙනවා. එතකොට හොඳට මේ තඹපු පාන් ගෙඩිය ඇතුළට බිත්තර මිශ්‍රණය පුරා ගන්නවා. දැන් මම බෙල් පෙපර්, ලුණු, තක්කලි කපා ගන්න හදන්නේ. මම බෙල් පෙපර් ගෙඩියෙන් භාගයක් මේ විදිහට කපා ගන්නවා. ඔයගලන්ට පේනවා ඇති මේ විදිහට අපිට බෙල් පෙපර් ගෙඩිය කැමති වර්ණයක් ලස්සනට යොදා ගන්න පුළුවන්. මම කොළ පාට තමයි මෙතෙන්දී තක්කාලි රතු පාටින් තියෙන හින්දා අරගෙන තියෙන්නේ. බෙල් පෙපර් නැත්තම් මාළු මිරිස් ඒ වගේ ඕනම දෙයක් මේකෙදි දා ගන්න පුළුවන්. මාළු මිරිස්, සව් මිරිස් ඕනම දෙයක් දා ගන්න. මම මේ විදිහට තක්කාලි, ලුණු තමයි කපා ගත්තේ. බෙල් පෙපර් මේ જાති තුන විතරයි. නමුත් මේ දෙයට කැමති නම් කෙනෙක්ට කැරට් ඒ වගේ ගෝවා උනත් එකතු කරගන්න පුළුවන් තමන්ගේ කැමති විදිහට. නමුත් මම මෙතනදී මේ තුන විතරයි එකතු කරගන්නේ. මම ආසයි මේ තුන විතරක් එකතු කරලා හදාගන්න. ඒ නිසා මෙතන කැමති විදිහට යොදා ගන්න පුළුවන් ගෝවා කැරට් උනත්. ඒ වගේම තමයි මම අද මෙතෙන්දී යොදාගන්නේ සොසේජස්, චිකන්, තමන් කැමති දෙයක්, ඉස්සෝ ඒ වගේ දෙයක් වුණත් මෙතෙන්දී යොදා ගන්නත් පුළුවන්. මම මෙතෙන්දී මේ වගේ සොසේජස් පොඩි කෑලි වලට කපා ගන්නවා. මම මේක වෙනම බෙදගන්නේ නෑ. එයා කායයකට උඩින් දාලා ගන්න නිසා මේ විදිහට පොඩියට කපලා හදාගන්න පුළුවන්.
දැන් මේ බිත්තර මිශ්‍රණේ පාන් කොටසට උරාගෙන තියෙන්නේ. මම සෝස් එකට ආස හින්දා මම මෙතනදී සුදු ලුණු chili ඒ කියන්නේ මිරිස් සහ සුදු ලුණු සෝස් එකෙන් ටිකක් මේ විදිහට උඩට දා ගන්නවා. ඒකත් ඔයගොල්ලන්ට කැමති සෝස් එකක් මෙතනදී ආස කරන තක්කාලි සෝස් එක වෙන්න පුළුවන්. කැමති විදිහට යොදා ගන්න පුළුවන්. මම ටිකක් සෝස් වලට කැමති නිසා තව ටිකක් මේ විදිහට යොදා ගත්තා. ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් මේ විදිහට යොදා ගන්න. මම මේ විදිහට සෝස් එක ගත්තා. කැමති නම් මෙතෙන්දිත් මොසරෙල්ලා චීස් ටිකක් මේක උඩට දාගන්න පුළුවන්. අපි දාන දේවල් මේකේ හොඳට රැඳිලා හිටින්න මේ විදිහට මොසරෙල්ලා චීස් ටිකක් මෙතෙන්දි උඩටත් මෙහෙම දාගන්න පුළුවන්. ඒක කැමති නම් විතරයි. කෙලිම නැත්තම් අපි කපාගත්ත එළවලු සොසේජස් දාගත්තට පස්සේ උඩට දාගන්න පුළුවන් අපිට. මෙතෙන්දි මම දැන් කපාගත්ත බෙල් පෙපර්ස් ඒ දේවල් මේ විදිහට දාගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් කැමති විදිහට දාගන්න. මම මෙතෙන්දි මේ දේවල් දාගන්නවත් එක්කම චීස් ස්ලයිසස් එකකිනුත් කෑල්ලක් කොටසක් දාගන්න තමයි හිතුවේ. චීස් ස්ලයිසස් නැත්තම් චීස් වෙජස් හරි නැත්තම් එහෙම පාවිච්චි නොකර වුණත් මේක හදාගන්න පුළුවන්. චීස් ස්ලයිසස් එක මේ විදිහට දාගමු. චීස් ස්ලයිසස් දාගන්න තමයි හිතුවේ. මේ විදිහට කොටසක් චීස් ස්ලයිසස් එකකිනුත් අපි යොදාගමු. හරියට මම චීස් ස්ලයිසස් මේ විදිහට තියාගන්න. මේ විදිහට තියාගත්තට පස්සේ අපිට පුළුවන් නැවතත් දැන් මම නැවතත් මේ උඩින් මම කැමති විදිහට බෙල් පෙපර් සොසේජස් තක්කාලි ලුණු මෙතනදි දාගන්නවා. ඔයගලන්ටත් කැමති විදිහට මෙහෙම දාගන්න පුළුවන්. මම කිව්වා ගෙදර තියෙන දේවල් වලින් හදාගන්න පුළුවන් මේ දේ. මේ විදිහට මම ලුණු තක්කාලි සොසේජස් තියෙනවා. ඉතින් මේ විදිහට අපිට මිශ්‍රණය පිරෙන්නම මේ විදිහට දාගන්න පුළුවන්. අවසානයේදී මම මේකට නැවත මොසරෙල්ලා චීස් යොදා ගන්නවා. හරි, දැන් මොසරෙල්ලා චීස් එක අපි ඉන්ටග්‍රේට් කරනවා. විනාඩි 10ක කාලයක් සෙල්සියස් අංශක 160ට මේ විදිහට හදාගත්තා. දැන් විනාඩි 10කට පස්සේ අපිට පීට්සා එක රස විඳින්න තමයි තියෙන්නේ. මම දැන් එයා ෆ්‍රයර් එකට හදාගත්ත පීට්සා එක දාලා තියෙන්නේ. මම සෙල්සියස් අංශක 160ට විනාඩි 10ක් මේ විදිහට එයා ෆ්‍රයර් එකට දාලා ගන්නවා. රස බලන්නයි යන්නේ. ඇත්තටම හරිම රසයි. ඉතාමත් ඉක්මනට හදාගන්න පුළුවන්. ගෙදර තියෙන දේවල් වලින් හදාගන්න පුළුවන් හින්දා හරිම පහසුයි. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. අපි මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් හම්බෙමු.